මං හිතුවා අද ඕගලන් එක මයික්‍රෝවේව් oven එක ගැන කතා කරනවා කියලා. අපි දැන් ගිය සුමානේ ප්‍රෙෂර් කුකර් එක ගැන කතා කරා. ගොඩාක් අයට ප්‍රයෝජනවත් වෙලා තිබුණා ඒක. එහෙනම් අපි අද බලමු මයික්‍රෝවේව් oven එක ගැන අපිට මොනවද දැනගන්න තියෙන්නේ කියලා. දැන් ඉස්සර වෙලාම මං කියන්න කැමති මුලින්ම මයික්‍රෝවේව් oven එකක් ගත්තොතින් අර වෙනදා කිව්වා වගේම අපි ඉස්සර වෙලාම කරන්න ඕනේ පෙට්ටියෙන් මේක එළියට අරගත්තට පස්සේ ඉස්සෙල්ලාම කරන්නේ මැනුවල් එක අරගෙන ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එක පොඩි පොතක් අපිට හම්බ වෙන්නේ. ඒ පොත කියවන එක තමයි මුලින්ම අපි කරන්නේ. ඊට පස්සේ අපිට වොරන්ටි කාඩ් එකක් හම්බ වෙනවනේ. ඒ වොරන්ටි කාඩ් එක මතක ඇති තැනක තියාගන්න හදිසියෙන්වත් මේකට මොකක් හරි කරදරයක් වුණොත් අපිට කතා කරන්න ඕනේ මේකේ මොඩල් නම්බර් එක ඔක්කොම තියෙන්නේ මේ වොරන්ටි කාඩ් එකේ. ඒකින්ද ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකයි මේ වොරන්ටි කාඩ් එකයි මතක ඇතුව ඒක පරිස්සම් කරලා තියාගන්න. දැන් ඔන්න අපි පෙට්ටියෙන් ඇරලා මේක දැන් ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකත් අරගෙන දැන් ඉවර වුණාට පස්සේ ඔයගලන් හැම තිස්සෙම මතක තියාගන්න මයික්‍රෝවේව් එක කෑම රත් කරනකොට හරි උයනකොට හරි මොනවා කරත් අපි මෙන්න මේ වගේ මයික්‍රෝවේව් කවර් එකක් මේ කෑම එක දාලා වහන්න ඕනේ මේ වගේ උපකරණයක් තියෙනවා මේ මයික්‍රෝවේව් කවර් කියලා. මයික්‍රෝවේව් වලටම හදපු එකක් තමයි ගන්න ඕන. දැන් සාමාන්‍යයෙන් අපි කඩේකට ගියාම මයික්‍රෝවේව් වලට පාවිච්චි කරන බඩු තියෙන තැන් තියෙනවා. ඒ වලින් තමයි නිකන් ඕන කවරයක් අපිට දාන්න බෑ. මයික්‍රෝවේව් oven එකට පාවිච්චි කරන්න පුළුවන් කවරයක් තමයි ගන්න ඕනේ. දැන් සමහරක් මයික්‍රෝවේව් oven තියෙනවා මැනුවලි තමයි. ඒ කියන්නේ අපි අතින් වෙලාව රස්නේ අපි තීරණය කරලා ඒක දාන්න ඕන. නමුත් සමහරක් ඒවා තියෙනවා ප්‍රෝග්‍රෑම් කරලා තියෙන. එක ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. ඒක චුට්ටක් කොම්ප්ලිකේටඩ් මේ ටිකක් අමාරුයි. දැන් හෙල්ප් කෙනෙක් වගේ ඉන්නවා නම් ගෙදර ඒගොල්ලන්ට ටිකක් කියන්නේ කියවන්න බැරි නම් ගොඩක් වෙලාවට ඉංග්‍රීසියෙන්නේ ඕක තියෙන්නේ. දැන් ඒ වගේ එකක් කියව ගන්න බැරි වුණොත් හෙල්ප් කෙනෙක්ට වගේ නම් ඒක අමාරුයි පාවිච්චි කරන්න. දැන් ගොඩක් හෙල්ප් දැන් සමහරක් අය ඉන්නවනේ සමහරක් අයගේ ගෙවල් වල උකලං කාර්ය බහුල ගෘහණියක් නම් ඔයාලා වැඩට යනවා නම් ඉතින් එතකොට හෙල්ප් කෙනෙක් තමයි මේ ගෙදර මේ වගේව කරන්නේ. එතකොට ඒ වගේ වෙලාවට හැමතිස්සෙම අර වගේ මැනුවල් oven එකක් ලේසියෙන් ඒක එච්චර අමාරු නෑ කියලා දෙන්න පුළුවන් මෙහෙම කරන්න කියලා. ඒ වගේ එකක් හොඳයි කියලා තමයි මට වැඩිපුරම හිතෙන්නේ. දැන් ඊළඟට අපි තීරණය කරන්න ඕනේ කෑම එකක් ගත්තාම දැන් ඒකේ තියෙනවානේ දැන් සාමාන්‍ය ලිපක් වගේ නෙවෙයිනේ මයික්‍රෝවේව් එකේ තියෙන ඩිෆ්‍රොස්ට්. ඩිෆ්‍රොස්ට් කියන්නේ ඔයගලන් දන්නවනේ මේ කියන්නේ ෆ්‍රීසර් එකේ තිබිලා අපි ගල් ගෙඩි වගේ හයි වෙච්ච අයිස් වලින් මිදිච්ච ඒවා ගත්තොත් ඒවා ඒකේ සීතල නැති කරන්න ඩිෆ්‍රොස්ට් කියන්නේ ඩිෆ්‍රොස්ට් කරන්න ඕනේ නම් ඒකටත් තියෙනවා එක මෝඩ් එකක්. ඒ පැත්තට මේක කැරකෙව්වම ඒ මීටර් එක කරකෙව්වම එතනින් වෙන්නේ කැයිස් යනවා විතරයි. එතකොට අපි තීරණය කරන්න ඕනේ මේක ඩිෆ්‍රොස්ට් කරනවද කෑම උයනවද කියලා. මොකද ඒ මෝඩ් එක අපි තෝරගන්න ඕන රස්නේ අයිස් යන එකද කරන්න ඕනේ එහෙම නැත්නම් රස්නේද කියලා. දැන් ෆ්‍රිජ් එකෙන් කෑම සීතල වෙච්ච කෑම ටිකක් අරගෙන අපි කෑම රත් කරන්න නම් යන්නේ. අපි රත් කරන්න නම් යන්නේ දැන් කෑම ෆ්‍රිජ් එකෙන් ගත්ත ගමන් අපි මයික්‍රෝවේව් oven එකට දාලා රත් කරන්න ගියොත් ඒක හොඳ නෑ. අපි හැමතිස්සෙම පොඩ්ඩක් ෆ්‍රිජ් එකෙන් කෑම අරගෙන පොඩ්ඩක් එළියේ තියන්න ඕනේ. එළියේ තියලා ඒකේ අර අධික සීතල ගතිය නැති කරලා කාම්බර උෂ්ණත්වයට අපි රූම් ටෙම්පරේචර් කියලා කියන්නේ කාම්බර උෂ්ණත්වයට ආවට පස්සේ තමයි මේකේ මයික්‍රෝවේව් එකේ දාලා කෑම රත් කරන්න ඕනේ. අනිත් එක තමයි දැන් අපි කෑම රත් කරනකොට ෆ්‍රිජ් එකෙන් ගත්ත කෑම මෙහෙම ගොඩක් දීසියට මෙහෙම උඩට දැම්මොත් මේ උඩ ටික විතරක් රත් වෙනවා ඇතුළ රත් වෙන්නේ නැහැ. ඒක නිසා හැමතිස්සෙම ගොඩක් කෑම තියෙනවා නම් මේ වගේ පොඩි එකකට දාන්න නැතුව ලොකු දීසියකට දාලා පැතලි කරලායි තියන්න ඕනේ. එතකොට හැම එකක්ම එක සමානව රත් වෙනවා. එකක් උඩ දැම්මොත් උඩ ටික විතරක්
රත් වෙලා යට ටික සීතලට එහෙමම තියෙනවා. ඒක එච්චර හොඳ නෑ. එක සමානව දාලා තමයි මයික්‍රෝවේව් oven එක පාවිච්චි කරන්න ඕනේ. ඉතින්සෙම මයික්‍රෝවේව් එකේ රස්නේ වැඩිපුර මේ දැන් පිඟානක් තියුවම මැදට වැඩිය මේ වටේට තමයි වැඩිපුර මේ රස්නේ යන්නේ. ඒක නිසා අපි මොනවා හරි මස් జాතියක් හරි මොනවා හරි තියෙනවා නම් ඒ මස් එකේ වැඩිපුර මහත පැත්ත එළියට හිටලා අපි හිතමු චිකන් ලෙග්ස් තියනවා කියලා ලෙග් එකේ අර පල්ලෙහා තියෙන කටුව පැත්ත මැදට තියලා ලෙග් එකේ අර හොඳට මස් තියෙන පැත්ත මේ පැත්තට තමයි තියලා මයික්‍රෝවේව් කරන්න ඕනේ. අනිත් එක තමයි මයික්‍රෝවේව් කරාට පස්සේ දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් මයික්‍රෝවේව් oven එකක්. ඒ oven එකේ හැමතිස්සෙම කරකැවෙන ප්ලේට් එකක් තියෙනවානේ. පොඩි වීදුරු පිඟානක් තියෙනවා. වීදුරු දීසියක් වගේ. ඒක තමයි කරකැවෙන්නේ. හැමතිස්සෙම අපි පාවිච්චි කරලා ඉවර වුණාම ඒ ප්ලේට් එක හොදන්න ඕන. ගොඩාක් ගෙවල් වල මයික්‍රෝවේව් පාවිච්චි කරලා ඒවල මොකද ඒවල සමහරක් කෑම ඉහිරෙනවා. ඉතින් එතකොට ඒවා හොදන්න නැතුව තිබුණාම හරිම කරදරයි. ඒක හැම තිස්සෙම හොදන්න ඕන. ඊට පස්සේ දැන් අනිත් එක තමයි කෑම එකක් වහන්න කියලා මං කිව්වේ. දැන් මම මේ වගේ පිඟානකින් අපි හිතමු තෙල් වගේ දෙයක් මොනවා හරි තෙල් දාපු දෙයක් හරි අපි රත් කරනවා නම් හැමතිස්සෙම රත් වෙනකොට ඒක ඉහෙනවා. දැන් අපි මේ වගේ කවර් එකකින් වහුවේ නැත්තම් හරිම මෙස් එකක් වෙන්නේ. මොකද කෑම රත් වෙනකොට කෑම ඉහෙන්න බලනවා. එතකොට මයික්‍රෝවේව් එක වටේට කෑම ඉහෙනවා. දැන් මේ වගේ එකකින් වැහුවම අපිට තියෙන එකම ලේසිය තමයි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් සද්ද එනවා. ටක් ටක් ගාලා වගේ කෑම විහිදෙන සද්ද එනවා අපිට. එතකොට මේ වගේ එකක් ඇරලා බලනකොට මේක ඇතුලේ හොඳටම තියෙනවා ඒ ගිහපු කෑම. එතකොට මේ කවර් එක ඇතුළට විතරයි යන්නේ. අපිට නැත්තම් මුළු මයික්‍රෝවේව් එකම සුද්ධ කරන්න වෙනවා අර වගේ වැහුවේ නැත්තම්. දැන් අපි බලමු මොනවද මයික්‍රෝවේව් එකට දාන්න පුළුවන් මොනවද මයික්‍රෝවේව් එකට දාන්න බැරි කියලා. දැන් ඕගලන් විශේෂයෙන් දැනගන්න ඕනේ හෙල්ප් කෙනෙක් හිටියත් ආපු ගමන් ඒගොල්ලන්ට කියලා දෙන්න ඕන එකක් තමයි මේ මයික්‍රෝවේව් එකට මොනවද දාන්න පුළුවන් මොනවද දාන්න බැරි කියලා. මම දැන් ඕගලන්ට පෙන්නන්න මම එහෙම කියලා දීලත් මගේ හෙල්ප් දාලා එකක් නාස්ති වෙලා තියෙන හැටි මම පෙන්නන්නම්. ඒ වගේ කලින් අපි යාළුව දැනුවත් කරන්න ඕන මේ මයික්‍රෝවේව් එකට අපි කවුරුත් දැනගන්න ඕන එකක් තමයි මොකද ඒ දාන්න බැරි දේවල් මෙටල් දේවල් එහෙම දැම්මම ගිනි ගන්නවා ඒක ඇතුලේ ඒක ස්පාර්ක් වෙනවා. ඒක නිසා ඒ වගේ දේවල් දාන්න බෑ. මයික්‍රෝවේව් එකට දාන්න සුදුසු මොනවද කියලා අපි දැනගන්න ඕන. අනිත් එක මයික්‍රෝවේව් වලට වෙනම හදපු විශේෂයෙන්ම මයික්‍රෝවේව් වලට හදපු ප්ලාස්ටික් ಜಾති වලින් හදපු එක කෝප පිඟාන් දාන්න පුළුවන් දේවල් වෙනම තියෙනවා. මයික්‍රෝවේව් කියලා දැන් මං ලංකාවේ තියෙනවා මම දැකලා තියෙන ගොඩක් සුපර් මාකට්ස් වලින් ගන්න පුළුවන්. මයික්‍රෝවේව් කියලා හැම තිස්සෙම අපි බලන්න ඕන මයික්‍රෝවේව් සේෆ්ද කියලා. දැන් වීදුරු උනත් හැම වීදුරුවක්ම දාන්න බෑ. දැන් මේ වගේ එකක් ගත්තොත් මේක පයිරෙක්ස් එකක් මේකේ ගහලා තියෙනවා මයික්‍රෝවේව් සේෆ් කියලා. හැම තිස්සෙම අරන් බලන්න මයික්‍රෝවේව් සේෆ්ද කියලා. මයික්‍රෝවේව් සේෆ් කියලා ගහලා නැත්තම් කිසිම දෙයක් දාන්න එපා. දැන් මේක පයිරෙක්ස් නිසා දාන්න පුළුවන් වුණාට මේක දාන්න බෑ. මේ දෙකම වීදුරු වගේ පෙන්නුනට මේක හොඳ වීදුරු මයික්‍රෝවේව් වලට දාන්න පුළුවන් එකක්. නමුත් මේක දාන්න බෑ. දැන් මේ වගේ එකකට මට මතකයි මම නැති වෙලාවක මේක රත් කරලා මේක මෙහෙම දෙකට පැලිලා තිබුණා. වැඩි වෙලා රත් කරනකොට මේක මේ වගේ වීදුරු එකක් දාලා වීදුරු එක දෙකට පැලිලා තිබුණා. ඒක නිසා එහෙම දාන්න බෑ. දැන් අපි මම ඕගලන්ට පෙන්නන්නම් මොනවද මයික්‍රෝවේව් එකට දාන්න පුළුවන් සහ මොනවද මයික්‍රෝවේව් එකට දාන්න බැරි කියලා. දැන් මේ වගේ පිඟානක් ගත්තොත් ඕගලන්ට පේනවද මේක දාන්න පුළුවන් මේකෙන් මුකුත් නැහැ. දැන් මෙන්න මේ වගේ සමහරක් පිඟාන් තියනවානේ මෙන්න මේ වගේ ගෝල්ඩ් ලයින් එකක් තියෙන මේ වගේ ලයින් එකක් තියෙන මේ වගේ ලයින් එකක් තියෙන ඒවා දාන්න බෑ. ගෝල්ඩ් හරි සිල්වර් හරි ලයින් එකක් තියෙනවා නම් මේවා ස්පාර්ක් වෙනවා. ස්පාර්ක් වෙනවා සහ මේවා දිය වෙනවා. මේ වගේ ඒවා දාන්න බෑ. මේ වගේ මුකුත් නැති මේවා දාන්න පුළුවන්. මේ වෙල මුකුත් සිල්වර් ඉරි එහෙම මුකුත් නැහැ. ඒක දාන්න පුළුවන්.
මේකත් දාන්න පුළුවන්. මේකේ මයික්‍රෝවේව් සේෆ් කියලා ගහලම තියෙනවා. මයික්‍රෝවේව් සේෆ් කියලා ගහලා තියෙන ඒක දාන්න පුළුවන්. ඒක පුළුවන්. ඊට පස්සේ මේකත් පුළුවන්. මේකෙත් ගහලා තියෙනවා මයික්‍රෝවේව් සේෆ් කියලා. හැමතිස්සෙම මතක තියාගන්න මේක දාන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේක දාන්න බෑ. මේක නිකන් වීදුරු. මේක නිකන් වීදුරු. දැන් මේ වගේ මග් එකක් දැන් ඕගලන්ට තේ එකක් රත් කරගන්න වතුර ටිකක් රත් කරගන්න මේ වගේ මග් එකක් නම් මේක දාන්න පුළුවන්. දැන් හැබැයි මේක නම් මයික්‍රෝවේව් එකට දාන්න බෑ. මේකේ ගෝල්ඩ් තියෙන්නේ ගෝල්ඩ් ප්ලේටඩ් එකක්. මේක දාන්න බෑ. මේ වගේ ඒවා කිසිම ඉරක් තියනවා නම් ඒක දාන්න බෑ. අපි ඒක දාන්න නැති පැත්තට ඊළඟට මේ වගේ සිල්වර් මේ වගේ බෝල්ස් මේ ස්ටේන්ලස් ස්ටීල් ඒවා මේවා දාන්නත් බෑ. කවදාවත් මේවා මයික්‍රෝවේව් එකට දාන්න එපා. ඊළඟට මේ වගේ ප්ලාස්ටික් ඒවත් බෑ. හැබැයි සමහරක් ඒවා තියෙන මයික්‍රෝවේව් කරන්න පුළුවන් කියලා ගහපු ඒවා. ඒවා විතරයි දාන්නේ. මේක මයික්‍රෝවේව් කරන්න පුළුවන් එකක් නෙවෙයි. මේක ෆ්‍රීසර් එකට විතරයි දාන්න පුළුවන්. මයික්‍රෝවේව් කරන්න බෑ. මේ වගේ සාමාන්‍ය ප්ලාස්ටික් මේවත් දාන්න බෑ. මේව දාන්නත් බෑ. දැන් මේ මෙලමයින් දාන්නත් බෑ. මෙලමයින් දානකොට දැම්මොත් මේ වගේ නිකන් ඉරි තලලා වගේ යනවා මේක. මේ වගේ මෙලමයින් දාන්න බෑ. අනිත් එක අපි දැන් කෑම ගෙනාවොත් මේ වගේ කඩෙන් කෑම ගේන වෙලාවක මේ වගේ පෙට්ටියක් මයික්‍රෝවේව් oven එක ඇතුළට දාලා කෑම රත් කරන්න යන්නත් එපා. මේකත් හොඳ නෑ. මේ වගේ පෙට්ටියක් මයික්‍රෝවේව් ඇතුළට දාන්නත් හොඳ නැහැ. මම දැන් කිව්වනේ මේකත් බෑ කියලා. දැන් මේ බලන්න. මේ මෙලමයින් එකක් මගේ හෙල්ප් එපා කියද්දි දාලා මේ වෙච්ච දේ. මෙන්න මේ වගේ වෙනවා. මේ වගේ පැලිලා යනවා මේක. මේක ඒ වගේ කරවල හරි මොන හරි තෙල් දාපු දෙයක් රත් කරන්න ගිහිල්ලා මේ වෙච්ච දෙයක්. මේක මම පැත්තකට දාලා තියෙන්නේ මේක පාවිච්චි කරන්න බෑ. මෙන්න මේ වගේ වෙනවා. මෙලමයින් කරන්න බෑ. දැන් මේකත් මෙලමයින් මේ වගේ එකක්වත් රත් කරන්න බෑ. හැමතිස්සෙම බලන්න පිටිපස්ස හරවලා මේ වගේ ඕන දෙයක් ගත්තාම ඕගලන් නිතර මයික්‍රෝවේව් පාවිච්චි කරන කෙනෙක් නම් මේ වගේ ඕන භාජනයක් ගන්නකොට මයික්‍රෝවේව් සේෆ්ද කියලා පිටිපස්සේ ගහලා තියෙනවා. එහෙම බලලා ඒ වගේව විතරක් ගන්න බලන්න. මේ මයික්‍රෝවේව් එකක් මට නම් තියෙන්නේ පරණ මයික්‍රෝවේව් එකක් හොඳේ. ගොඩාක් කල් එකක් හරි බේසික් එකක් තියෙන්නේ. මගේ හෙල්පර්ස්ලට පාවිච්චි කරන්න පුළුවන් විදියට මේ බලන්න. දැන් මේ මයික්‍රෝවේව් එකේ මේ දොර හරියට මෙහෙම ලොක් වෙන්න තියෙන්නේ මේ වගේ ලොක් වුන් නැත්තම් මේක වැඩ කරන්නේ නැහැ. හැමතිස්සෙම හොඳට ලොක් කරාට පස්සේ තමයි වැඩ කරන්නේ. අනිත් එක වැඩ කරන ගමන් අපි මේ දොර ඇරියොත් ටක් ගාලා මේවා ඔක්කොම නවතිනවා. අපි මේක වැඩ කරන අතරමඟ දොර ඇරියොත් මේක නවතිනවා. දැන් බලන්නකෝ මේක ඇරියාම මෙන්න මෙහෙම ප්ලේට් එකක්. මේ ප්ලේට් එක තමයි වටේට කරකැවෙන්නේ. මේ ප්ලේට් එක තියෙන්නේ මේ වගේ එකක. මෙන්න මේ වගේ රින් එකක් තියෙනවා. මේ රින් එක දාලා මෙතන මැද තියෙනවා. ඒකට මේ බලන්න මේ ප්ලේට් එකේ මෙතන තියෙනනේ මේ කට්ටවලට මෙතන තියෙන මේක වැටෙන්න ඕන. මේක මෙහෙම දාලා අපි හරියට ඒක වැටෙනකන් අන්න එහෙම. මේ වැටුණාට පස්සේ මේ වගේ පොඩි ප්ලේ එකක් තියෙනවා. මෙහෙම වෙනවා. එතනින් එහාට යන්නේ නැහැ. වටේට කරකැවෙන්නේ මේක මෙහෙම ලොක් වෙලා වගේ තියෙන්නේ මේ. දැන් ඒක එහෙමයි. ඊළඟට මම කියන්නේ මේක වහන්න කියලා. දැන් මේ වගේ මෙහෙම දීසියක් තියලා මේක වහන්න කියන්නේ මෙහෙම තමයි වහලා තමයි අපි මේක පාවිච්චි කරන්න ඕනේ. දැන් මේක කෑම විහිදෙනවා නම් මේ වටේ ඔක්කොම ගෑවෙනවා. මේක වැහුවම වෙන්නේ හරි සේෆ් එකට. මේක ඇතුලේ තමයි යන දෙයක්. අපිට එතකොට මේක හේදුවම ඇති වෙන මෙස් එකක් නැහැ. අනිත් එක තමයි දැන් මේක හරි සිම්පල් කියන්නේ මේ බලන්න. දැන් මෙතන තියෙන්නේ ටයිමර් එක. මේ තියෙන්නේ කොච්චරද කියලා මිනිත්තු 1 2 3 4 මිනිත්තු 30ක් දක්වා මේකේ තියෙනවා. අපිට එතකොට කොච්චර වෙලාවක් පාවිච්චි කරන්න ඕනද කියලා අපි දැන් තීරණය කරන්න ඕන.
මේ මිනිත්තු කීයද 1ද 2ද 3ද ඒක මේව කරන්න ඕනේ. ඊළඟට මේ බලන්න මේක තියෙන පවර් එක. දැන් මේකයි. මේ අර හිම ලකුණක් වගේ තියෙනවා නේද මෙතන. මේක තමයි අපි ඩිෆ්‍රොස්ට් කරන්න ගන්න. එතකොට මේකෙන් මෙහෙම කරලා අපි දාගන්න ඕනේ. මේ විදිහට මේ රස්නේ කොච්චරද කියලා පවර් එක. එතකොට ඒකටත් වැඩි අඩු වෙන්නම් මේ වගේ ඩිෆ්‍රොස්ට් මාක් එක තමයි මෙතන තියෙන්නේ. මෙතන අපිට දැන් මේ තියෙන එක දැල්ලක් තියෙනවා, දෙකක් තියෙනවා, තුනක් තියෙනවා. ගොඩක් වැඩි හීට් එක මේ තමන්ගේ විදියට මේ තමන්ට අවශ්‍ය විදියට මේක මෙහෙම කරලා හදා ගන්න පුළුවන් මොන රස්නේද තමන්ට ඕනි කියලා. ඒ රස්නේ හදාගෙන තමන්ට ඕනි මිනිත්තු ගාන බලලා උඩට දෙන්නකෝ. මේ මිනිත්තු ගාන බලලා මේ රස්නේ හොයාගෙන මිනිත්තු ගාන බලලා තමයි මේක ඔන් කරන්න ඕනේ. ඔන් කරන්න වෙනම එකක් නැහැ. මේකේ මිනිත්තු ගාන දාපු ගමන් මේක ස්ටාර්ට් වෙනවා. මේ බලන්න පල්ලෙහා මේකේ ගයිඩ් එකකුත් දීලා තියෙනවා. chicken pieces හදනවා නම් medium high එකට දාලා මිනිත්තු 10ක් 13ක් අතර ග්‍රෑම් 500කට. මෙන්න මේකයි මම කිව්වේ මේ වගේ තියනවා කියලා. දැන් rice නම් high එකට දාලා එක කප් එකක් මිනිත්තු 12ක් යනවා. ඒ වගේ ඒගොල්ලන්ට chart එකක් දීලා තියෙනවා. අපිට ඒක follow කරන්න පුළුවන්. ඒ විදිහට ගන්න පුළුවන්. මේ වගේ තමයි microwave දැන් program කරපු එකක් ඊට වැඩිය වෙනස්. ඒකේ එක විදියට මිනිත්තු ගාන ටෙම්පරේචර් රස්නේ එක දේවල් වලට ගොඩාක් බටන්ස් තියෙනවා. දැන් නම් අලුත් ඒවා තව ගොඩාක් තියෙනවා. දැන් මං ඔයගලන්ට පොඩි අයිඩියා එකක් දුන්නේ කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම දැන් තව ඔයගලන්ට කියන්න ඕන දෙයක් තමයි මයික්‍රෝවේව් එකේ කෑම රත් කරාම හරි උයලා හරි ගත්තට පස්සේ ඒ ගත්ත ගමම්ම කන්නේ නැතුව මිනිත්තුවක් දෙකක් තියලා තමයි කෑම ආහාරයට ගත්තොත් හොඳයි කියලා කියන්නේ. දැන් ඇත්තටම මයික්‍රෝවේව් එකේ කෑම හදන එක ගැන මම කතා කරන්න යන්නේ නැහැ. මොකද ලංකාවේ එච්චර ලංකාවේ අය ගොඩක් වෙලාවට එච්චර කෑම මයික්‍රෝවේව් එකේ හදන්න එච්චරම පුරුදු වෙලා නැහැ. ඒ වුණාට ඉතින් පිට රට ගියාම නම් මට මතකයි මම ඇමරිකාවේ ගිහපු වෙලාවේ සහ ඕස්ට්‍රේලියාවේ ගිහපු වෙලාවේ හැම තිස්සෙම අපේ ලංකාවේ අය ගොඩ හැම එක්කෙනාගේම ගෙදර මොකද ඒ දෙන්නම වැඩට යන නිසා ඒගොල්ලන් සුමානෙකට එක දවසක් වගේ තමයි දවසක් හරි දෙකක් හරි තමයි කෑම උයන්නේ. ඉතින් කෑම හදලා ෆ්‍රීස් කරලා හරි ෆ්‍රිජ් එකට දාලා හරි ගිහිල්ලා ඊට පස්සේ ඒව රත් කරලා තමයි කන්නේ. ඉතින් හැමෝම මයික්‍රෝවේව් එකේ රත් කරලා ගොඩක් අය එහෙම කරන්නේ නැති අය ඇති. මම නම් දැක්කපු ගොඩක් අය මයික්‍රෝවේව් එකේ රත් කරලා තමයි කෑම කන්නේ. ඉතින් මම දැන් ඕස්ට්‍රේලියාවේදී දැකපු එකක් තමයි දැන් අලුතෙන් එන මයික්‍රෝවේව් වල ඒක රත් කරලා මයික්‍රෝවේව් එකේ කෑම රත් වුණාට පස්සේ කූලින් ටයිම් කියලා දැන් මයික්‍රෝවේව් එකේ කෑම රත් වුණාම ටින්ගාලා පොඩි බෙල් එකක් වගේ වදිනවා ඒක හරි කියලා. ඒ දැන් අපි දැන් මිනිත්තු දෙකකට දැම්මොතින් ඒ මිනිත්තු දෙක ඉවර වුණා කියලා ටින්ගාලා අපිට බෙල් එකක් එනවා දැන් මිනිත්තු දෙක ඉවරයි කියලා. හැබැයි ඊට ඒ වුණාට කූලින් කියලා වැටිලා තව ටිකක් වෙලා ලයිට් එක ඔෆ් වෙලා ටිකක් වෙලා මේක ඇතුලේ තියෙනවා. ඒක ඒ මිනිත්තු දෙකක් මට හරියටම මිනිත්තුද තප්පරද මට මතක නැහැ. කොහොම හරි ටික වෙලාවක් කූලින් කියලා තිබුණාට පස්සේ තමයි ඒක ඉවරයි කියලා ටී ගාලා එක දිගට මේක ඉවර බව අපිට දැනුම් දෙන්නේ අර කූලින් ටයිම් එක ඉවර වුණාට පස්සේ. ඒ විදිහට තමයි අලුතෙන් මයික්‍රෝවේව්ස් මම දැක්කේ. මොකද මම නංගිලාගේ ගෙදර ගියාම මං ඇහුවා දැන් මේක ඉවරයි නේ කියලා. ඒකට කිව්වා නෑ අක්කා මේක කූලින් ටයිම් කියලා තියෙනවා. ඒක ඉවර වුණාට පස්සේ තමයි අපිට මේක ගන්නෙ. ඒ අලුත් විදියට දැන් කියන්නේ එහෙමයි කියලා. ඉතින් ඒක අපිත් හොඳයි කෝකටත් මයික්‍රෝවේව් එකේ කෑම රත් කරාට පස්සේ ටිකක් වෙලා ඉඳලා එතන එහෙම තියලා ඊට පස්සේ අපි ඒක අරන් කෑමට ගන්නවා නම් හොඳයි. ඉතින් දැන් මම ගොඩක් වෙලාවට කියන්නේ මගේ දැන් ප්‍රෙෂර් කුකර් වීඩියෝ එකත් අපේ දැන් අපේම සහෝදරියෝ ඉන්නවා
මැද පෙරදිග වැඩ කරන. ඉතින් ඒ වගේ අය තව එක්කෙනෙක් මට කියලා තිබුණා එක සහෝදරියක් කියලා තිබුණා. අනේ මම ප්‍රෙෂර් කුකර් එක ගැන දැනගෙන හිටියේ නෑ. මෙහෙත් ඒවා පාවිච්චි කරනවා මම හරි බයෙන් හිටියේ. දැන් නම් මේක ගැන දැනගත්තට පස්සේ මගේ බය හැරුණා කියලා. දැන් ඒ වගේ මයික්‍රෝවේව් එක ගැන වුණත් ගොඩක් අයට මං හිතනවා මේක ප්‍රයෝජනවත් වෙයි කියලා. විශේෂයෙන් ඔයගලගේ ගෙවල් වල ඉන්න හෙල්පර්ස්ලාට මේක පෙන්වන්න. එහෙම නැත්නම් ඒකලන්ට කියලා දෙන්න මේ දේවල් කොහොමද අපි මයික්‍රෝවේව් එක පාවිච්චි කරන්නේ හරි විදියට. මොනවද දාන්න බැරි. ඇත්තටම අපේ ගෙදර තියෙන බඩු මුට්ටු පරිසම් කරගන්න පුළුවන්. නැත්නම් අපරාධේ අනවශ්‍ය දේවල් වෙන්න පුළුවන්. නිකන් ස්පාර්ක් වෙන්න, ගිනි ගන්න වගේ නිකන් කඩදාසි වගේ ඒවා දාන්න බෑ මේක ඇතුළට. ඉතින් ඒකින්ද පරිස්සමින් දැන් මේ මයික්‍රෝවේව් oven එකක් ගත්තාම ඒකේ තියෙන පොතේ තියෙනවා මොනවද දාන්න පුළුවන් දාන්න බැරි කියලා. ඒ වගේ පළවෙනියෙන්ම ඒක කියව ගන්න ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එක කියවලා ඔයගලන් බලන්න. මම හිතනවා ඉතින් ගොඩක් ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා මේක. අපි තව දේවල් ඔයගලන්ට තව ප්‍රශ්න තියෙනවා නම් අපි තව දේවල් ඒක කතා කරමු. දැන් මට මතකයි ප්‍රෙෂර් කුකර් එකේදී කියලා තිබුණා එක්කෙනෙක්ගේ එයාගේ කඩල ටික හැමතැනම විසි වෙලා ගියා කියලා. මං හිතන්නේ ඒක හරියට ලොක්කුන් නැතුව. හරියට ලොක්කුන් නැත්තම් ප්‍රෙෂර් එක වැඩිපුර ආවම ඒ ලිඩ් එක විසි වෙලා යනවා. ඒ ලිඩ් එක සමහරකට ගිහින් වහල වැදිලා එන්න පුළුවන් එච්චර ප්‍රෙෂර් එකක් තියෙනවා. ඒක නිසා හැමතිස්සෙම ප්‍රෙෂර් කුකර් එක දානකොට හොඳට ලිඩ් එක වහලා දාන්න. මම ඒක ගැන වෙන ඒ ටික එතන තිබිච්ච ප්‍රශ්න ඔක්කොම එකතු කරලා මම වෙන මේ එපිසෝඩ් එකක් කරන්න. මං අද ඔයගලන් එක්ක මේ කරේ නිකන් මූලික දැනුමක් දෙන්න විතරයි. මයික්‍රෝවේව් එකේ උයන හැටි ඒවා නෙවෙයි මං අද කිව්වේ. මොනවද මූලික දැනුම කොහොමද මයික්‍රෝවේව් එකකට. මොකද විශේෂ දෙයක් නිසා. සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන ගෑස් කුකර් එකක් වගේ නෙමෙයි. විශේෂ උපකරණයක් නිසා දැන් කෑම උයනවා නම් මයික්‍රෝවේව් oven එකේ කෑම උයනවා නම් ඒක ගැනත් ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. අපි ඒක වෙන දවසක කරමු. උදාහරණයක් හැටියට මම කිව්වොත් ඔයගලන් බිත්තරයක් හදනවා නම් මයික්‍රෝවේව් එකේ බිත්තරේ කැඩුවට පස්සේ පොඩි කියන්නේ බිත්තරේ දාන භාජනයට දැන් මේකට බිත්තරේ දැම්ම කියමු. ටූත් පික් එකක් අරගෙන කහ මදේ පොඩ්ඩක් සිදුරු කරන්න ඕනේ. මයික්‍රෝවේව් කරන්න ඉස්සලා නැත්නම් ඒක මෙහෙම පුපුරනවා. මේක පුපුරලා හැමතැනම යනවා කහමදේ. ඒක නිසා කහමදේ අර පොඩි උඩ නිකන් සිවියක් වගේ තියෙන හින්දා ටූත් පික් එකකින් පොඩ්ඩක් ඒක සිදුරු කරලා තමයි මයික්‍රෝවේව් එකට දාන්න ඕනේ. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මස් ජාති කරනකොට, බත් උයනකොට, බිත්තර හදනකොට, ඔම්ලට් හදනකොට, ෆ්‍රෙන්ච් ටෝස්ට් හදනකොට ඔය ඕන එකක් මයික්‍රෝවේව් එකේ හදන්න පුළුවන්. ඒව වලට අපි වෙනම දවසක කතා කරමු කොහොමද මයික්‍රෝවේව් කුකින් කියලා. මතක තියාගන්න මම අද කරේ මයික්‍රෝවේව් කුකින් ගැන නෙවෙයි මයික්‍රෝවේව් පාවිච්චි කරන්නේ කොහොමද කියලා මූලික දැනුමක් විතරයි. මම හිතනවා මේක ඕගලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. අපි ආයේ මේ වගේ හොඳ දෙයක් කතා කරන්න හම්බ වෙමු. මම අනෝමා.